සුදුසකලි වෙනවා බ්ලැක් හැගර් වෙනවා ඉතින් ඔන්න අදත් මම ඔයාලට වීඩියෝ එකක් කරන් ආවේ මේ මයිනින් ගැන ඉතින් සිංහලෙම මයිනින් කතා කරන එකම channel එක ब्लैक हैगर चैनल है तो अनिवार्य में पहले तो बार सब्सक्राइब बटन को अनिवार्य में सब्सक्राइब कर दिया करना तब के नाम बेल आइकन क्लिक करना हम तक करा रहे मैं पा इतना तो कथा करना जानने मैं भी एक दिन लोके पाव जा करना VGS मनवा दे वो हम हैश पावर का तीन मनवा दे ए VGS ले हैश पावर को चला तीन आ दे तब के तमा ये वा प्राण ने एल्गोरिथम मनवा दी गला अब तो कथा करना जाने तो कथा करूं मैं VGS के ना मुना वागे दे अब तो करना तीन गला ඔයාට වැදගත් දෙ මේ වීඩියෝ එක අනිවාර්යයෙන් ස්කිප් නොකර මේ වීඩියෝ එක මුලින් ඉඳලා අගටම බලන්න. ඉතින් මේ වීඩියෝ එක මිලදී කරනවා නම් මයිනින් වලට ඔයා බලන්න කරුණු තුනක් තියෙනවා. ඒ තමයි එකක් තමයි මේකේ හෑෂ් රේට් එක. ඒ වගේ නම් මේකේ පවර් කොච්චරක් යූස් කරනවද? ඒ වගේ නම් මේකේ ඔයාට මේකේදී රන් වෙන एलगोरिथम मेक कोई बल अनिवार्य माइनिंग मैम लोके वैडो यूज करना माइनिंग यूज करना वीजीएस लिस्टेक लिस्टेगा पीडीएफ पहले डाउनलोड कर लिस्टे समहार वीजीएस नैतने मम्मी प्रोडक्ट में यूज करने मम्मी हर तीन बदट बजट बजट इन कनेक्ट वगे मुझे रिग अग्रहण मे वीजीएस तोरल का मुखद मे वेदी लोके वीजीएस मुड़ी में जीटीएक्स दहाट सिक्स जीबी एस एस वीजी मे बल मे हैश रेट का विसी पहा दशम देखा एलगोरिथम एरिया मैनुफैक्चर मेतने मे वीजी का गुडक होता है पलवन वीजी मैं देवनी का मैं असूस लगे जी पॉस जी टी एक्स दहाँ वीजी का मे हम हैश रेट तीना किसी का दशम हाया तीना मेक हैश रेट पवर कंशन एक तिहाई वोट एवं मेके अभी तुंगनी वीजी गेम एम ई एस जी पॉस जी टी एक्स दहाय पना टी आई वीजी मे दीने इतनी मेकदी आ ब्रांड बलो मे ब्रांड मे हैश रेट कैलकुलेटे वीजी गण मे ब्रांड बलला गण इध मेकदी हैश रेट मेगा हैश पहाल वक्ना मेगा हैश पहाल वक्ता मेतनी मेट एथेरियम रे मेतनेट पास बलने जी विवा बैठ लगे जी पोस् जीटीएक्स दहाय हेत थ्री जीबी है मेक मुझे बजेट वीजी का इतनी मेतन हैश रेट विशुद्ध दशम हाँ मेतन मे अलगोरिथम मेग अणुतम मेन मे हैश रेट निर्माण मे एथेरियम ने मे मेतन मे हैश रेट कैलकुलेटर इतम मे वीजी का बल गण मे वीजी का इतने मेतन पवर एक मेग अणुपाई ओट मेना मेतन अभी मेतने मैं तवाद जी मे गुडक कटी आने दहाय हेट वीजी मुद्दा मेतन की गुडक मैं बेलवे इन मे वीजी के एक वर्षन दिन एक वर्षन एक विनिंदा मेक पेन्न मे आवे एम ई एस जी पॉस जी टी एक्स दहाय हेट सिक्स जीबी एक पहाय मेगा हेश एक एथेरियम तो रन अलगोरिथम मेक मेक पावे मैंने कसी तस्पाकना मेतन पावे अभी मेतन जीटीएक्स दहाय हेट करना असूस लगे जी पोस्ट जीटीएक्स दहाय हेट सिक्स जीबी ओसी वर्षन इतनी मेके हैश रेट सेम पहाय एथेरियम तो मेक रहा मैं मेक पावे अड्डा ओल्ड हेत्ता मेके पावे हम वीजी मेक माइनिंग करना थिंग मेदी एन तब वीजी के टू जी पोस् जी टी एक्स दहाय असू एक्स ओसी एट जीबी वीजी मेक तीस पॉइंट असूप हकन हैश रेट एथेरियम तम मेके रन अलगड़ता मेक मेदा पावे मेदी हम हैश रेट हम पवर सेवे ओट इकसी असूम मेतन मे वीजी दाने मेदी तवा हम वीजी का जी पॉस जीटीएक्स
1080 Ti කියන මේජර් එක. ඉතින් මේකේ හොඳ හෑෂ් රේට් එකක් තියෙනවා. මෙතනදී මෙගා හෑෂ් 37ක් තියෙනවා වට. මෙතනදී මේ VGA එකේ මේ බ්‍රෑන්ඩ් එකේ. ඉතින් එහෙනම් මේ Ethereum වල තමයි මෙතනදී මයින් කරන්න පුළුවන් මේකෙදි. ඇල්ගොරිතම් එක රන් වෙන්නේ. ඉතින් ඒ වගේ තමයි පවර් එක ගත්තොත් 150යි වෝට් වෙනවා. මේ Ti 180යි 1080යි Ti VGA එක. ඊට පස්සේ මෙතනදී අපි ගොඩක් දෙනා මෙතන යූස් කරන වීජය තමයි මේ Nvidia GeForce GTX 970 කියන්නේ. ඉතින් මේ වෙද්දි මේකේ මෙගා හෑෂ් එක 17.5ක් වෙනවා මේ වෙද්දි මේ හෑෂ් රේට් එක. ඉතින් ඔයාලට Ethereum තමයි මේකෙදි ඇල්ගොරිතම් එක විදියට රන් වෙන්නේ. ඉතින් මේ එතන තවත් එක බජට් වීජය තමයි මේ MISI GTX 1050 Ti OC කියන්නේ. ඉතින් ඒකෙත් මෙතනදී හෑෂ් රේට් එක වෙන්නේ මෙගා හර්ස් 15යි. ආගේ තමයි Ethereum තමයි මේකෙදි ඇල්ගොරිතම් එක වෙන්නේ. එහෙනම් පවර් එකත් හොඳයි. සේව් එකක් තියෙනවා 65යි 70 අතර තමයි මෙතනදී පවර් එක එන්නේ. ඉතින් මෙතන තියෙන අනිත් VG එක තමයි මේ PNY GTX 1060 කියන්නේ. ඉතින් මේකේ හෑෂ් රේට් එක වෙන්නේ 23යි මෙගා හෑෂ්. ඉතින් මේකත් ලෝකෙ වැඩිපුරම භාවිත වෙන VG එක. Ethereum තමයි මේකෙදි මේක රන් වෙන්නේ. ඉතින් මේ තියෙන Nvidia GTX 1070 Ti VG එක ගොඩක් හොඳ VG එකක්. ඒ වුණාට මේක Ethereum නෙමෙයි රන් වෙන ඇල්ගොරිතම් එක. ඒ හින්දා පොඩ්ඩක් බලලා ගන්න. ඉතින් මෙතනදී හෑෂ් රේට් එක විදිහට වට 43.27ක් ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ගොඩක් හොඳ පවර් කන්සම්ෂන් එකක් තියෙනවා. මේකෙදි වෝට් 140ක් වෙනවා. මෙතනදී පවර් එකත් ඉතින් හොඳ හෑෂ් රේට් එකක් තියෙන VG එකක්. ඉතින් ඔයාටත් මේ VG එක ඕන බලලා ගන්න පුළුවන් මේ නෙවිඩගේ මේ GTX 1070 Ti VG එක. ඉතින් මේකෙන් තවත් හොඳ VG එකක් හොඳ හෑෂ් රේට් එකක් තියෙන VG එක GTX 1080 SC2 LCX කියන VG එක. ඉතින් මේ VG එක හෑෂ් පවර් එක විදිහට අපිට ගන්න පුළුවන් 52.0. ඉතින් මේකෙත් රන් වෙන්නේ Ethereum නෙමේ. ඉතින් ඒ වුණාට මේකත් හොඳ VG එකක්. ඔයා මයිනින් වලට ගන්නවා නම් මේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකෙන් 8GB VG එකක් මේක. ඉතින් හින්දා ඔයා අනිවාර්යෙන් මේක හොඳ VG එකක් විදියට අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි MIS ලාගේ Radeon 9 R9 270X කියන එක. ඉතින් මේකත් බජට් VG එකක් විදියට බලන්න පුළුවන් අපිට. ඉතින් මේකෙදි හෑෂ් රේට් එක විදියට 10යි 170ක් අපිට මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙත් Ethereum තමයි රන් වෙන ඇල්ගොරිතම් එක වෙන්නේ. ඊට පස්සේ මෙතනද අපිට Radeon ලගේ R9 280X කියන VG එක අපිට මෙතන ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා ආර මයිනින් වලට. ඉතින් ඒකෙදි මෙතන මෙගා හෑෂ් 18ක් වට මේකෙදිත් ගන්න පුළුවන් හොඳ මෙගා හෑෂ් එකක්. දැන්නම් වෝට් ගන්න බැලුවත් 180ක් වෙනවා මේකෙදි. ඉතින් ඔයා මේකෙදි හොඳ VG එකක් විදිහට රෙකමන්ඩ් කරන්න පුළුවන් බජට් යන කෙනෙක්ට. ඉතින් මේක තියෙන්නේ R9 280. ඉතින් මේක අර VG එක වැඩි ටිකක් වැඩි හෑෂ් රේට් එකක් තියෙනවා. ඉතින් මේක 22.4ක් තියෙනවා මේ හෑෂ් රේට් එක. ඒ වගේ තමයි Ethereum තමයි මේක ගණන් වෙන්නේ. ඉතින් මේක හොඳ මයිනින් VG එකක්. ඉතින් මෙතනදි වෝල්ට් එක 180යි අර වගේම සේම් වැඩිද මේ වුණාට. මේකෙදි අපිට 22.4ක් ගන්න පුළුවන් මේකෙදි හෑෂ් රේට් එක. ඉතින් මේ තියෙන AMD ලාගේ R9 Fury X කියන VG එක. මේකෙත් හොඳ හෑෂ් රේට් එකක් තියෙනවා බජට් යන කෙනෙක්ට. 29ක් තියෙනවා මේ විදි මෙගා හෑෂ් වලින්. ඉතින් මේකෙත් Ethereum රන් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ පවර් එක ටිකක් වැඩි වෙනවා. ඉතින් ඒක තමයි මේකේ අපේ අවශ්‍ය 300ක් වෙනවා මෙතනදී මේ පවර් එක. ඉතින් මේ තියෙන්නේ ඊට පස්සේ යන පුළුවන් හොඳ VG එකක් RX 470. ඉතින් මේකෙදිත් මෙගා හෑෂ් එක ඔයාට 24ක් ගන්න පුළුවන් මෙගා හෑෂ්. එතන මේකෙදි වෝල්ට් එක ගන්න පුළුවන් 150යි වෝල්ට් වෙනවා මේකෙදි මේ VG එක. ඉතින් මේ තියෙන්නේ MIS ලාගේ RX 480. ඉතින් බලන්න හොඳ VG එකක් මෙතනදී. ඔයාට බජට් කියන කෙනෙක්ට ගොඩක් වටින VG එකක් මේක. 270.1 මෙගා හෑෂ් තියෙනවා මෙතනදී. Ethereum නන් වෙන VG එකක්. එවයි නම මේකෙදි පවර් එකත් හොඳයි 110 වෝට් වෙනවා. ඉතින් මේතනදි හොඳ බජට් යන කෙනෙක්ට මේක ගොඩක් වටින VG එකක්. ඉතින් මේ MSI වගේ ගොඩක් වටින VG එකක් මේ බජට් යන කෙනෙක්ට. ඉතින් මේ ඔයගේ VG එකක් වටත් ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා.
ඊට පස්සේ තියෙන්නේ RX 580 කියන මේ වගේ ආසම VJ එක. පුදුනම් මම පළවෙනිම මයිනින් පටන් ගන්න මෙන්න මේ VJ එකෙන්. එහෙනම් මේ VJ එක 8GB VJ එක මේ බ්‍රෑන්ඩ් එකෙන් ගන්නවා නම් ඔයාලට හෑෂ් රේට් එක තියෙනවා 31.2 මේ වෙදි Ethereum තියෙන්නේ. එහෙනම් තමා පවර් එක විදිහට 170 වෝල්ට් වෙනවා මේ RX 580 නිට්‍රෝ කියන VJ එක. ඉතින් හොඳ VJ එකක් මේකත්. මොකද මම ආරම්භ කරන්නේ මුලින්ම පටන් ගන්න මෙන්න මේ VJ එකෙන්. ඉතින් ඊට පස්සේ ගන්න පුළුවන් හොඳ ඇෂ් රේට් එකක් තියෙන MSI එක ගේමින් GeForce RTX 2070 කියන VJ එක. ඉතින් මේක හොඳ රිග් එකක් යන කෙනෙක්ට නම් හොඳටම හොඳ VJ එකක්. මොකද කියනවා මේකේ 53 වෝල්ට් තියෙනවා. ඒ වගේම 105යි තමයි 43.3 තියෙන මෙගා හෑෂ්. ඔගේ තමයි Ethereum run වෙන. ඔගේ තමයි වෝල්ටේජ් ගත්තොත් 105 වෝල්ට් වෙනවා. ඉතින් මේක රිග් එකක් ගන්න කෙනෙක්ට නම් ගොඩක් වටින VJ එකක්. මොකද කියනනම් එයාට වෝල්ට් ගන්න වගේම මෙගා හෑෂ් ගන්නත් ගොඩක් ලොකුට මෙගා හෑෂ් ගන්න ගොඩක් ලොකුට තියෙනවා. ඒ වගේ තමයි වෝල්ට් ගන්න ටිකක් අඩු වෙනවා සාපේක්ෂව අනිත් VJ ට වැඩිය. ඉතින් මේ තියෙන තවත් එක VJ එකක් මේ විදිහට GeForce RTX 2080 Ti කියන VJ එක. ඉතින් ඒකෙත් මෙගා හෑෂ් 32.76ක් ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒත් මේකේ පවර් එක ටිකක් වැඩි වෙනවා 260ක් වෙනවා මේ වෙදි මේ පවර් එක. ඉතින් පාට තව VJ එකක් ගත්තොත් මේ තියෙන්නේ අපිට ගන්න පුළුවන් හොඳම VJ එක. මොකද කියනවා ඔයාලට රිග් එකක් ගන්න කෙනෙක් නැහැ. එහෙම නැත්නම් ටෙස්ටිං කරන කෙනෙක්ට නම් ඔයාටත් මෙන්න මේ VJ එක තියෙන්නේ ගොඩක් වැදගත් VJ එකක්. මොකද කියනවා නම් මේ Asus ලගේ RX 5700 XT කියන්නේ ගොඩක් හොඳ VJ එකක්. මොකද කියනවා නම් මේ වෙද්දී රිග් ගොඩක් රන් වෙන VJ එකක් තමයි මෙන්න මේක. මොකද හොඳ ප්‍රොෆිටබල් VJ එකක් තමයි මේ RX 5700 කියන්නේ RX ලගේ. ඉතින් Asus ලගේ. ඉතින් මේ VJ එක ගොඩක් වටිනවා ලොකු රිග් එකක් ගහලා වැඩේ පටන් ගන්න හදන කෙනෙක්ට. ඉතින් මේ VJ එක ගොඩක්ම වටිනවා. ඉතින් ඔයාටත් පුළුවන් රිග් එකක් යන ගහන දවසකට මෙන්න මේ වගේ VJ එකක් යූස් කරන්න. මේ VJ එක ගොඩක් වටිනවා මේ රිග් එක යූස් කරගෙනට. ඉතින් ඉන්න ඔයා මේ ගැනත් පොඩ්ඩක් බලන්න. ඊට පස්සේ තමයි VJs like king අපි බලා ගන්න හම්බෙන්නේ. මම ආසම් VJ එක මේක. මොකද කියනවා මම මගේ රිග් ගොඩක් රන් වෙනවා මේ VJ එකෙන්. ඉතින් මේක RTX 3090 කියන VJ එක OC VJ එක. ඉතින් මේක MSI කියන VJ එකෙන් තමයි වැඩිම හෑෂ් රේට් එකක් තියෙන්නේ මේ RX 3090 කියන VJ එකේ. ඉතින් ඔයාලට මේ VJ එක බලා ගන්න පුළුවන් 121 මෙගා හෑෂ්. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ඔයාලට මේක 7ක් 8ක් විතර ගහගත්තොත් සාමාන්‍යයෙන් හොඳ හෑෂ් රේට් එකක් ගහ ගන්න පුළුවන්. 8 රිග් එකක් ඔය ගහගත්තොත් මේකෙදි ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා මේ VJ එක යූස් කරොත්. ඉතින් මෙතනදී පවර් එක විදිහ 350යි වෙනවා. 350ක් වෙනවා මේ VJ එකේ. ඉතින් ඒකට හරියන්න අපිට හොඳ හෑෂ් රේට් එකක් දෙවා තියෙනවා මේ VJ එකේ. ඉතින් ඒ හින්දා ඔයා VJ එකක් ගන්න යද්දී ඔයාට සාමාන්‍යයෙන් හොඳ බජට් එකක් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් හොඳ බජට් එකක් තියෙන VJ එකක් ගන්නවා නම් ඔයාට හොඳටම හරියන VJ තමයි මෙන්න මේ RX 3090 කියන MIS ලගේ VJ එක. ඉතින් මේ VJ එක ගොඩක් වටින VJ එකක්. ඉතින් ඒ හින්දා ඔයාට සාමාන්‍යයෙන් ගොඩක් ෆාම් එකක් වය කරන කෙනෙක්ට නම් ගොඩක් වටින VJ එකක්. මොකද මේ VJ එකෙන් අපිට හොඳ පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ෆාම් එකක් දාන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යයෙන් මේ VJ එකක් මිලේ ගන්න. ඔයාට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න අවස්ථාව තියෙනවා මේ VJ එක යූස් කරලා. ඉතින් ඔයාලා මේ වෙද්දී ලෝකේ වැඩිපුරම යූස් කරන VJs මොනවද? ඉතින් මේ වගේ VJs ගොඩක් තියෙනවා ලෝකේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මේ වෙද්දී MSI කියන VJ brand එක තමයි සාමාන්‍යයෙන් හොඳ හෑෂ් රේට් එකක් දෙන VJs මේ වෙද්දී ප්‍රොඩක්ට් කරන්න කියලා ඔයා මේ ලිස්ට් එක දැක්කම ඔයාලට හිතා ගන්න පුළුවන්. වැඩිපුරම යූස් කරන්නේ මෙන්න මේ MIS කියන VJs එක තමයි. MIS brand එක තමයි ගොඩක් යූස් කරන්නේ මේ මයිනින් වලට. ඉතින් ඔයා මේ වගේ VJ එකක් ගන්න හිතන් ඉන්නවනම් අනිවාර්යයෙන්ම ඒ අර තුන කල්පනා කරලා බලන්න. පවර් එක වගේම හෑෂ් රේට් එක වගේම රන් කරන්න පුළුවන් ඇල්ගොරිතම් මොකක්ද කියලා. ඉතින් ඔයාට මේ විදිහේ මේ ලිස්ට් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් පහතින් ලින්ක් එකෙන් ගිහිල්ලා අනිවාර්යයෙන් ඒක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතුවා. ඉතින් එහෙනම් මම ඔයාලට මේ ලිස්ට් එක ඩවුන්ලෝඩ් කරන්න දෙනවා පහලින් PDF එකක් විදියට. ඉතින් ඔයා මේකෙන් කැමති VJ-ක් තෝරගන්න. කැමති VJ-ක් තෝරගෙන මයිනින් කරන්න ස්ටාර්ට් කරන්න. ඉතින් මේ වෙද්දි ගොඩක් ලොකු ෆාම් එකක්
ස්ටාර්ට් කරලා තිනවා ලංකාවේ. ඉතින් ඒක ගොඩක් වටිනවා. මමත් අවුල් වෙලා මම ඒක ස්ටාර්ට් කරන්න පුළුවන් වුණා. එක්කෙනෙක් හීන කරලා ගන්න හම්බුණා. ඉතින් ගොඩක් ලොකුවට වටිනවා ඒක. ඉතින් ඒ හින්දම අපි බලමු ඉස්සරහට ලංකාවේ ඇතුළත ගොඩක් ලොකු ෆාම්ස් නිවිදී ගන්න අපිට බලා ගන්න පුළුවන් හම්බේ. ඉතින් ඒ වගේම මේ වෙදි VGS ලොකු හිඟයක් තියෙනවා. ඉතින් හින්දා ඉස්සරහට VG අපිට බලා ගන්න පුළුවන් මේ. ඒ වුණාට ගොඩක් මිල අධික වෙන්නේ VGS. මොකද කියනවා නම් අපිට මේ වෙදි කොරෝනා නිසා මේ ප්‍රොඩක්ට් එක අඩු ප්‍රොඩක්ෂන් අඩු වෙලා තියෙනවා. මිලියමට සැපුණු දෙන්න බැරි වෙලා තියෙනවා. මේ හින්දා මේ මිල හැම රටකම වගේ මේ වෙදි VGS මිල වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඉස්සරහට අපි බලමු මේ VGS මිල අඩු වෙයිද කියලා. ඉතින් එහෙම වුණත් ඔයාටත් සාමාන්‍ය ගාන VGS වාට මිලදී අරගෙන ඔයාට වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ ලිස්ටේ බජට් VGS තියෙනවා. ඉතින් ඔයාට ඒ වගේ බජට් VGS අරගෙන ඔයාට ඔයාගේ පවර් එක කැල්කියුලේට් කරගලා, ඔයාගේ හෑෂ් රේට් එක කැල්කියුලේට් කරලා, ඔයාගේ ප්‍රොෆිට් එක වගේම ඔයාගේ පවර් එක කැල්කියුලේට් කරගෙන ඔයාට මේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. මයිනින් ස්ටාර්ට් කරන්න පුළුවන්. ඉතින් මොකක් හරි හෙල්ප් එකක් ඕන මගේ Facebook page එක යන, එහෙම නැත්නම් Instagram එක යන පහළ link එකෙන් ඉතින් මම follow කරලා බලමු නම් ලයික් කරලා මගේ WhatsApp number එක ගන්න. ඉතින් WhatsApp number එක මම message එක දාන්න තමයි call එකක් ගන්න. මම ඔයාලට හැම දෙයක්ම free කියලා දෙනවා. සත පහක්වත් ඔයාලට ගන්නේ නැතුව. ඉතින් අහබල කතා කරමු. මේදි රිග් ගන්න කොටක් ගැන කතා කරමු. ඉතින් සාධාරණ මිලකට මගේ දැනුම යූස් කරලා ඔයාගේ රිග් එක ඔයාට මිලදී ගන්න ඔයාට හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් මේ වෙද්දී මේ ලංකාව ඇතුළත වෙනවා. ඉතින් මේ channel එකෙන් ගොඩක් ලොකු support එකක් දෙනවා කියලා හිතනවා මම අලුතෙන් mining කරන කට්ටියට. ඉතින් ඔයා ගාවත් මේ වෙද්දී වී mining කරන VG එකක් තියෙනවා. ඔයා පහෙන් comment එකට දාන්න. ඉතින් ඒ VGS හොඳයි කියලා. ඉතින් මේ ලිස්ට් එකේ තියෙන්නේ ලෝකේ වැඩිපුරම භාවිත කරන VGS ටික. ඉතින් ඒ වගේම තමයි මේ වෙද්දි ලෝකේ මේ වෙද්දි මයිනින් කියන දේ ගොඩක් අප්පෙනව තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඉතින් අපි ලංකාවේ ඉන්කම් එකක් විදියට මේකේ ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයා දැන්ම පටන් ගන්න නම් ඔයාටත් මේ වෙද්දි ඔයා අලුත් මයිනක යන අනිවාර්යෙන් දැන් පටන් ගන්න පුළුවන් පොඩියට මේ ලොකුවට කරන් යන්න එපා. මොකද කියනවා මුලින්ම ටෙස්ට් රන් එක ඉතින් පටන් අරගෙන වාමේ මයිනින් ඉන්ඩස්ට්‍රිය එකට එන්න. එතකොට මොකද කියනවා ටෙස්ට් රන් එකකින් ආවා දිවට පස්සේ වාට තේරුම් ගන්න පුළුවන් වාට ඔයාගේ පවර් එක වගේම ඔයාගේ ප්‍රොෆිට් එක කොච්චරක් කැලකියුලේට් කරගන්න පුළුවන්ද කියලා වාටම තේරෙනවා. ඉතින් ඒ හින්දා මයිනින් වලට එනවා නම් ටෙස්ට් රන් එකක් දුවලා අනිවාර්යෙන් මයිනින් වලට එන්න. ඉතින් එහෙනම් අදට අපි ගිහින්න ඉස්සරහට අපි කතා කරමු රයිස කාඩ් ගැන. මෙන්න මේ රයිස කාඩ් ගැන වගේම අපි කතා කරගෙන යන පවර් සප්ලයිස් ගැන, ඒ වගේම තමයි අපි කතා කරන්නේ මදර් බෝඩ් ගැන මයිනින් වල ගන්න. ඉතින් අපි ඉස්සරහට මේ වීඩියෝස් ගොඩක් අරන් යනවා. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ බලන්න ඕන. පහදි රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක අනිවාර්යෙන්ම සබ්ස්ක්‍රයිබ් කර දැය ගන්න. ඒ වගේ තමයි බෙල් එකෙන් ක්ලික් කරන්න. ඒ වගේ තමයි මම ඉන්ස්ටාග්‍රෑම් ෆලෝ කරන්නත් අමතක කරන්න එපා. හැමදෙස්සම අප්ඩේට් වෙන වීඩියෝස් මම දානවා. මේ වෙද්දි ඔයාලට වැදගත් වෙයි කියලා හිතන වීඩියෝස් අනිවාර්යෙන්ම මම මේ YouTube channel එකේ දානවා. දැන් අදර බේගි කියන සුබ දවසක් යනවා. බ්ලැක් එක බලුවා. හැම දිනම වෙදි මම හිතන මේ වීඩියෝ වඩා වැදගත් වෙයි කියලා. අනිවාර්යෙන්ම subscribe කරලා දා ගන්න. අමතක කරන්න එපා. දැන් අදර බේගි කියන සුබ දවසක් යනවා. බ්ලැක් එක බලුවා. හැම දිනම අපි යනවා.